කුවේටේ සාප්පු සංකීර්ණයක ඉදිකර තිබූ නත්තල් ගසක් ඉවත් කිරීමට සිදු වී ඇති බව වාර්තා වේ. යෝධ නත්තල් ගස ශරියා නීතියට හා සම්ප්‍රදායන්ට පටහැනි බවට විරෝධතා එල්ල වී තිබෙනවා. විරෝධතා ප්‍රබල ලෙස මතුවීමත් සමග නත්තල් ගස වෙනත් ස්ථානයකට ගෙන යාමට බලධාරීන් කටයුතු කර ඇති බව කුවේට් ප්‍රවෘත්ති ඒජන්සිය වාර්තා කළා. මීට පෙර සාප්පු සංකීර්ණයක ප්‍රදර්ශනය කරන ලද පුරාණ ග්‍රීක දේවතාවියක් වූ ඇෆ්‍රොඩයිට්ගේ ප්‍රතිමාවකට එල්ල වූ විරෝධතා හේතුවෙන් එය දීවත් ක්‍රීමට සිදු වුණා.